¿Cuánto tiene de aquí a no vamos a Chamayón? Tengo de mama que pacto de history. Mami. ¿Nee? ¿Udie pándole mama te hina vende cadone o no cadone? Apiche. Merate ipadiche, merate jiwatweche, minisunta kohedapute hinawenta wasanawa. Hamadama andanta kalakirenta pasutawenta dewal ne nasida wenna. Habai bahutarekata. Sulutarekata da. Sulutarekata ehema natha. Ah, ehema. Dan mokada kuyanta hadanne? Me baba me putuma wedak mama meka mara wedak. Gan. Kiyanne kohoma kiyenakot nam pute bada papu hose kala dala yanawa. Mokada kiyanne ko wela tiyenne? Me baba ko mama. Tel netiw, mati sabi, hitat, anidat, vesi. Apa cie? Oh kerja me, oh hati, cepatlah bapa kian tanya me perabuti. Ti mami, balanda mami, ti endemu one belave kata kala wisenda gandemu one belave, meka wahano. Kadhe itu tel netiw. Putih. Oh kaiting, adalah ti buna kila ti wedi mukade. Eh? Oh, ini kok putih, no? Sadi, kayu aruai, eh? Asal bi macam ni? Aba macam ni. Kehamatan gahili, miris kudu gahili, botol gahili, eh? Me, edar je ane uye dah mai itu lagi. Mana muka dewi ni? Oh, itu. Oh, tadi tiendu tiaran gando ni kira tak kira itu gane nen ni? Angin ketawa kiri, okay, ting, alat, TV lagi, alat, TV ada muka dewi lah. Hebat, meme tiada ni, teman kami. Hebat, paksa nak ikut mereka ke belakang tiada lalu. Iba dia terdahan aku tu, ennya begi walu. Awat mana hari kata aku rada dia. Dan tiada ni, tiada me gol lebahan orang tapi depan aku hagan ni, teman kami. Eh, nak? Aku tu kepala aku hano. Kali mereka jiwa hagan. Kali. Me, egol kita me telar budi hindah parlimen tiu wahana dahwin ni terus, daddy bada matu elatih no akila luki ane. Ejim putih kari mandal olo wahana olteno, eh? Di depan latihan ki wahana olteno, ni bayno? Oh. Egol and parlimen tu deh netu lah, beri beri tenggol ya neti samhari. Aye, ek teman kian ni mak. Me, indra budi a tekka parlimen tiu kari mandal le samaji kenut, kenapa ini masih ma kerala luame? Am balante putih, om balante putih. Wela wo honde wetcham eh, bumbadi wallet kerakin wa kian ni oh nokanu, eh, jambalan te, eke wasiat kate de, council le metia me jiwerun, kari mandele ente si mawin wa, ini ente vidi hak ne, eh, itu kono mukade, onne sabah wo patangge ne, me rata dawas dekeng gote dan te wake kayuaru wo patanggan wa, wade wade, eh, itu kono kian wa. Pasukan satria karya mandele family ni, lekin dah awal warta awal mudah ni velan, liyaki vili sakas velan, lekeng kalapa mawa kena velno, itu ni kalabi cia dia api pahoda inilah merata sangmade ni korno. Oh kerja berdi, yang api elia ini lagi yang orang parlimen tu ada kacut. Berdi mana tu? Berdi mana ada kita? Mami, iye balan itu punya wate parlimen tu ye wate araksha bersandha araksha ni dari kandaim karena awak iye eh provinsi ni randa bela hitiya mami. Antara me hoela belu ham budhi anshu beli nana warne kerana torutulanu utama ini makalla tiye ni kita utama ikian ni. Apa ni mohon tiye? Me mai putih. Manghuna kianna wagi kianna. Muka kari ala kalan tiak winam besi aku tende sidde wente tien wagi muku. Habe me dawas deke nanne. Muka de? Oya gode nengi lache ke kagi was tata hak nate. Ikari. Mami, balan ko mami, me wedi. Me maumbi ma patre loko akure mulim mati ena me puat sirasale mama deke nade. Kianna ko mati patre miti ya. Dekka wicara i hariye. Balan ko meka, Gobi Paul lasana ne weddi. Dollar million aso deka ka krushikarma vyapruthiyak ekka tana palde. Wehre gilla mati, aggalao kajja deki walu. Puti, mulu ratama palvela, kunuvela. Oh, jas galala, ganda gahannya wede tenet wede sakas kolla dia di, oh ke, eh hati dia de, ani cik mekai, govi anu asalnya velati ni, ini asalnya koran tepa ego ya, ikan ema, ratah te mata sapi ane wede dete, govi ya asalnya koran temu na, memanu govi ya, govi tengkorla,
ගොවියත් ආර්ථිකයේ නගා හිටුවාගෙන රටේ ජනයාටත් බට සැපෙව්වා කියමුකෝ. පිට රටින් අරෙම්මෙන් හාල් ගෙන්නනකොට ලැබෙන කොමිස් නැති වෙනවාම කාටද පාඩු. ඒකින්ද ගොවියා පුළුවන් තරම් අසරණ කරලා බෙල්ල මිරිකලා තොන්දුව දමලා සුන්නඩෝලි කරලා දමන්නුනේ. දවුණා කියලා. අනිතක අවුරුද්දක් තිස්සේ රුපියල් 167,000 බැකින් අධ්‍යක්ෂට නිකම් පඩි ගෙවලලු. සන්දුක්කාරය 167,000 බැගින් අධ්‍යක්ෂකතුමාට නිකන් පඩි කෙවලලු අවුරුද්දක්. එහෙමත් දවල් සිට වෙලා දෙපොත. ඒක දී මේ තියෙන්නේ මාමේ පොල් ගෙඩියක් උරේ. නැවගිරුණත් බෑන්චුන් කිව්වා. ඒකනේ. හැබැයි මෙහෙමයි පුතේ. නිකම්ම කිව්වට නිකම්ම නෙවෙයි. මොකක් හරි ඉතින් ඇති ඔය ගෙවන්න නෙමෙයි. ඔව් මොකක් හරි හේතුවක් ඇති කොහේ කොහේ හරි කොනක් ඇති. තවත් 12 මිලියන ගණනක ව්‍යාපෘති 6ක් අක්‍රිය වෙලා තියලත් ඒ අස්සේ තියෙනවා ප්‍රවෘත්තිය. යන්නේක් යනවලු කොටහත් බිඳගෙනම පුතේ යන්නේක්. ඒක තමයි. ආන්නේ පුතේ ආසියා යාච්ඡාටි. ඒක තමයි. මෙච්චර දේවල් සිද්ධ වෙලා තියෙද්දි තවත් ඩොලර් මිලියන ගණනක ව්‍යාපෘති අක්‍රිය වෙලා. ඉන්ට ඉතන රට පුතේ මේක වැඩක් නැහැ කියලා. අසරණ ගොවි පවුල් මට ඉතින් ගොවට යන්න බෑනෝ දැන් වාසත් වැඩිනේ. එහෙනම් මම try කරන්න මොකක් හරි කරන්න. මේ අසරණ ගොවි පවුල් වල ආර්ථිකය නගා සිටුවීම වෙනුවෙන් හරියටම අවුරුද්දකට කලින් ආරම්භ වෙලා තියෙනවා SARP. එකට මේ SARP කියලා ප්‍රොජෙක්ට් එකක්. මේක මේ ව්‍යාපෘතියක්. මේකේ අධ්‍යක්ෂකවරයාට වැටුප් ගෙවීම විතරක් සිදු කරන ව්‍යාපෘතියක් බව තමයි හොයා බලද්දී එළි වෙලා තියෙන්නේ. මේක හොයලා තියෙනවා. මේකේ දැන් මේක පුතේ අසරණ ගොවි පවුල් නගා හිටවන්නනුව. ඔව්. මේකේ අධ්‍යක්ෂකට විතරයි අන්තිමට මේ පඩියක් ගෙවලා තියෙන්නේ. නිකන් අර පැල හිටවනවා වගේ නගා හිටවනවා. අනේ මෙහෙමයි පුතේ. සමහර විට දැන් ওই අධ්‍යක්ෂ පුතේ මේ අසරණ ගොවි පවුලකින් තෝරාගත්ත කෙනෙක් දෙන්න නේ නෝ. අනේ මන්ද. ඒකෝ එයා පුළුවන් තරම් නගා හිටුණා. ඊට පස්සේ තව එක්කෙනෙක් තෝරාගෙන එයාත් නගා හිටුණා. එහෙම වෙන්නේ. අයියෝ. ස්මෝල් හෝල්ඩර් ඇග්‍රි බිස්නස් මේක මේ ව්‍යාපෘතිය. හරි. ඊළඟට මේකේ තව තියෙනවා මාමේ ප්‍රවෘත්තියක් මේ ව්‍යාපෘතිය සඳහා ඇමරිකානු ඩොලර් මිලියන 82ක් වෙන් කරලා තියෙනවලු. කෘෂිකර්ම අමාත්‍යාංශයේ යටතේ ක්‍රියාත්මක වෙන විදේශාධාර මත තමයි මේ ක්‍රියාත්මක ව්‍යාපෘති හතම ක්‍රියාත්මක වෙලා තියෙන්නේ. කලින් අවුරුද්දේ තමයි මේක ආරම්භ වෙලා තියෙන්නේ. SARP ව්‍යාපෘතිය වගේම ICDP එතකොට ඒකත් ඇමරිකානු ඩොලර් මිලියන 50ක් වටින ව්‍යාපෘතියක්. මේ වෙනකොට මේ ඔක්කොම ඒවා අක්‍රිය වෙලා තියෙන්නේ. හරිද? හැබැයි මේ මුදල් ආධාර ආපසු ආධාරක රටවල් විසින් ආපසු ගෙන්වා ගැනීමේ සූදානමක් මතුව තියෙනවා කියලත් කෘෂිකර්ම අමාත්‍යාංශයේ නිලධාරීන් කියනවා. ඒ කියන්නේ ව්‍යාපෘතිය ක්‍රියාත්මක වෙන්නේ නැති හින්දා සල්ලි කියන්නේ වැඩන්නේ ගියල් අපිට අපව. ඔව් දැන් හරි නපුටේ දැන් මිලියන 82ක් විතර දීලානේ. දැන් දෙන්නේ ඒක ක්‍රියාත්මක කරලා රටේ ගොවි ජනයාට යම් සහනියක් ලබා දෙන්න නුවා. ඒවා ක්‍රියාත්මක කරන්නේ අධ්‍යක්ෂලා කට්ටිය පඩියන්නේ වැඩ බෙනවා. අන්න බලන්න පුතේ අතට දුන්න දේ කටට දමා ගන්න මේ රටේ අහිංසක ජනයාට ඉඩ දෙන්නේ නැති හැටි. අර ඔය පුතේ ඔය ටීවී එකේ පෙන්වනා වෙලාවකට ඔය ඩීවරෝ පිරිසක් පිට රටවල් වල මාළු අල්ලන ක්‍රමයක්. දියකාවගේ බෙල්ල බඳිනවා පටියකින්. දමනවා වතුරට. ඒක මාළුව අල්ලා ගත්ත පස්සේ පුතේ ගිලින්ච බෑ. කටේ තියන උඩ තියනවා. එතකොට මාළුව ඇට ගන්නවා. ඒ වගේ මේ රටේ ගොවියගේ වෙල්ල මිරිකලා තියෙන ලස්සන පෙන්වන්න වෙන්නේ. අතට දෙනවා පුතේ කටට දා ගන්න බෑ. බලන්න ඉතින් මේ රටේ ජනයාට මේ වාසනාවක් නැති කරුමේ. තව මේකේ තියෙනවා විදේශාධාර සහිතව ක්‍රියාත්මක ව්‍යාපෘති හතම මේ වෙනකොට ක්‍රියාත්මක වෙන්නේ අතිරේක ලේකම්වරියක යටතේලු. හැබැයි එම අංශයේ අකාර්යක්ෂමතාවය මත මෙම ව්‍යාපෘති මන්දගාමී වෙලා තියෙන බව තමයි මේ ප්‍රවෘත්තියෙන් දැන් මේ කියන්නේ රටටම. මන්දගාමී කියන්නේ පුතේ ඒ වැඩි හොඳයි මන්ද බුද්ධික වෙන්න ඇති. ඒක නෝ මන්දගාමි වෙලා තියෙන්නේ නේද? මේ මන්ද ඔක්කොම මන්ද තමයි අන්තිමට බලන් ගියාම. මන්ද මේ දුක කියලා තමයි අපිට අහන්න සිද්ධ වෙන්නේ. පුතේ මන්ද මම නැසන තැන මොකද තත්ත්වය දැන්? ඒක කියන්නේ බබම. මම හැම නෝ පුතා මයෙත් එක තරහ වෙන්න එපා. දැන් රට හදනවා නම් ඔතන හැදෙන්න එපා. එතන හැදිලා. එතන හැදිලා එතන ඉන්න අයත් හැදිලා. හැදිලා. රට
ජාතිය දරුවන් පෙරන ගැටළු වලට සාධනීය විසඳුමක් කඩිනමින් හොයමුලු. සාධනීය අපට බොල හොඳ වචන හැබැයි නේද? ගණන් පාඩම මං කොටයි කිව්වලු. ඒ හින්දා කලබල වෙන්න කාරියක් නැහැ පුතේ. හිමින් සිටුවේ තව ටිකක් ඉඳලා හිටලා ඔහේ නේ. ඒ ඔය කියන්නේ තුමට අගමැති වෙන්න හරි ජනාධිපති වෙන්න හරිද කලබල වෙන්න එපා කියලා කිව්වේ. නෑ නෑ මේ ප්‍රශ්න වලට විසඳුම් හොයන්ට. මොකද ඔහේටි කලබල වෙනවද? ඈ සොයමු කියන්නේ පුතේ කියන්නේ අපිට එකතු කරන වෙන්න. කොහොමද ඇටිද? මේ රටේ මිනිසුන්ගේ ප්‍රශ්න වලට රටේ මිනිසුන්ටම නෝ පුතේ විසඳුම් හොයාගන්න වෙලා තියෙන්නේ. ඒකෙන් දෙදින් දලස් මහත්තයාට එහෙම කියමු අපි කලබල වෙන්න එපා කියලා. නේද? අපට අඩිපාවුන පුතේ. ඔය නිමල් පෙතිස්ස මහත්තයත් කතාවේදී කිව්වා පාර්ලිමේන්තුවෙන් බලාපොරොත්තු වෙන්නේ අනාගතයට ගැළපෙන විදිහේ සමාජයේ ප්‍රතිනිර්මාණය කරන එකලු. හරි නෝ පුතේ. දැන් ප්‍රතිනිර්මාණය කොටලා නෝ. මේක වෙලා තියෙන්නේ නේ. එකටි බලාපොරොත්තු විදිහට ප්‍රතිනිර්මාණය කොටලා. මේ මහින්දමරවීර මහත්තයෝ ඇස්සේ කියන මේ රනිල් අගමැති කරන්න අපි කිසිම වෙලාවක යෝජනා කළේ නැහැලු. යෝජනා කරලා නැහැ. ඒකට ඒ වුණාට ඒකට චෝදනා කරලා නැහැ. යෝජනා කරලා නැහැ. අනුන්නේ පානෙන් එළිය බලනවා වගේ හැබැයි අගමැතිතුමත් එක්ක ඇමති කොමන් බාරයන් ඉන්නවා. ඒක මොකවත් කියලා නැහැ නේ. නෑ ඒක නෙමෙයි මොකද නෑ මාමේ. ඊට පස්සේ අපේ මේ විපක්ෂ නායකතුමා කියනවා 120ක ජනතාව විසඳුමක් නැති පීඩනයකින් මිරිකනවා. ඉතින් මොකද? ආනුවම් පොරු ගන්නම් පුතේ කක්කුටටයි අමාරු කිව්වලු. ඈ ඉතින් මිරිකිලා ඉන්නේ රටේ ජනයනුව. මං හිතන්නේ මිරිකලා තෙල් හින්දි ජනවද දන්නේ අපි. එම්ම කියන්නේ බෑ. මේ විමල් විරෝෂ මහත්තයා ඇතර හරි හිතේ අමාරුවෙන් කතාවක් කළා මාමේ. ඒ මොකද? ඔය එතුමල්ලගේ පක්ෂ 11ක එකමුතුව තියෙනවානේ. එතුමලා යෝජනාවක් ගෙනා ඔය අර්බුදයේ විසඳන්න යෝජනා ගණනාවක් ගෙනාවා. ඒ යෝජනා තුට්ටුවකට ගණන් ගන්න නැතුව ඒගොල්ලෝ පළවලා හැරියලු. ඒ කියන්නේ එතුමලාගේ යෝජනා තුට්ටුවක් තරම්වත් මායින් කරලා නැහැ. පළවලා හැරියා. ඕංගකට වා කියන්නේ පුතේ පණින්න පෙර සිතා බලමු කියලා. එම මොකවත් කරන්නේ නැතුව හිටියනම් අද ඉන්නවනෝ. එහෙනම් කකරේ අමතකමුත් එක්කම නැත්තං ආය මොකද? හර්ෂිරු රාජකරණ මහත්තයෝ යතරදි කියන බාවේ ආණ්ඩුවේ තිරය පිටිපස්සේ ඉඳන් ඇමතිවරු මෙහෙවන්නේ රාජපක්ෂලනු. ඒක හැබෑව වෙන්න පුළුවන්. ඒ වගේම මේ කතාවත් හැබෑව. මොකද කොයි කාලෙත් ආණ්ඩුවල තිරය පිටිපස්සේ ඉඳලා ආණ්ඩු මෙහෙවන්නේ වෙන කට්ටිය. ඒ නේපත්‍ය අගාරින් ඉන්න කට්ටිය තමයි මේ කට්ටියට රෙදි අඬලා එවන්නේ. රෙදි ගලවන්නේ තේ කට්ටිය. தேங்கந்த மாமாගේ பத்து ரே விஸ்தரே யோ நோ அக்கவட அக்கிய வேனோ ஹோண்டே